වෙනුව තීරණ ගැනීමට ඇති හැකියාව. 4 වෙනුව පෞරුෂත්වය. සහ අවසානයේදී අපි තෝරාගත් ලක්ෂණය වන්නේ අනුකම්ප දීමයි. ඉතින් මේ නායකත්වය ගැන අපි කතා කරද්දී ඇත්තටම අමතක කරන නායකත්වයක් තමයි ඉන්දියාවෙන් හසු වුණු මහත්මා ගාන්ධී කියන එක් විශේෂයිතය. එයා තමයි මගේ දරුවා. ඔබතුමාගේ උපකාරයක් පැමිණි දේශක රානුක ගමගේ මහත්මයාට අපි හැමදෙනාම වෙනුවෙන් බොහොම ස්තුතියි. ලොකු කැපකිරීමක්, ලොකු මහන්සියක්. මේ මහන්සියයි කැපකිරීමයි අද අප වෙනුවෙන් කරාට ඔබතුමාට නැවත ගොඩාක් ස්තුතියි. ඒ වගේම තමයි අද කියලා හැමදේම අපේ එදිනෙදා ජීවිතයේදී අපිට